How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් මම හිතනවා මගේ හැම යාළුවෙක්ම මේ කාලේදී ගොඩක් පරිස්සමෙන් ඉන්නව ඇති කියලා. අනිවාර්යයෙන්ම පරිස්සමෙන් ඉන්න. අපේ රජයට, හමුදාවට, පොලිසියට උපරිම සහාය දෙන්න මේ කොරෝනා වසංගතේ ලංකාවෙන් ඒ වගේම ලෝකෙන් තුරන් කරන්න. ඉතින් හැමතිස්සෙම මම ඉල්ලන්නේ මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න, ගෙදරටම වෙලා ඉන්න. ඉතින් ගෙදර ඉන්නකොට මගේ මේ ඉංග්‍රීසි පාඩම් ටික බලන්න පුළුවන්. ඉතින් මේ ඉංග්‍රීසි පාඩම් ටික බලන්න. ඉතින් ඒ වගේම තමන්ගේ පරිස්සම ගැන ගොඩක්ම හිතන්න. ඉතින් ඒක අනිවාර්යයෙන්ම මගේ යාළුවෝ කරන්න ඕන දෙයක්. ඉතින් ඒකයි මම හැමතිස්සෙම මගේ යාළුවන්ට කියන්නේ පුළුවන් තරම් පරිස්සම් වෙන්න. ඒ වගේම අනිත් කට්ටියවත් පරිස්සම් කරන්න. ඉතින් අපිට කරන්න පුළුවන් එකම දේ තමයි ඒ කියන්නේ කොහෙවත් යන්නේ නැතුව ගෙදරටම වෙලා ඉන්න එක. ඉතින් ගෙදරට වෙලා ඉන්න එකේ නිකන් ඉන්න එපා. මේ ඉංග්‍රීසි ටික හරිය හදා ගන්න. ඉතින් මගේ channel එක විතරක් නෙමෙයි මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන තරම් channels තියෙනවා. මේ හැම එකක්ම බලන්න. ඉතින් මේ හැම එකක්ම බලලා පොඩි හරි දෙයක් Tamanට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ දවස් ටිකේ නිකන් ඉන්න එපා. ඉතින් අපි දන්නවා ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඉතින් මගේ යාළුවන්ට විතරක් නෙමෙයි මට වුණත් ගොඩක් ප්‍රශ්න තියෙනවා මෙහෙම නිකන් ඉන්නකොට. ඉතින් ඒත් ඒවා හිතන්න යන්න එපා. ඉතින් පුළුවන් විදිහට අපි මේ දේවල් ටික කරගෙන යන්න. ඉතින් මම හිතනවා මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්නවා කියලා. ඉතින් අද මගේ යාළුවෙක් එකතු වෙන්නේ මගේ මේ 12 වෙනි පාඩමත් එක්ක. ඒ කියන්නේ ටෙලිෆෝන් කන්වර්සේෂන්ස් වල 12 වෙනි පාඩමත් එක්ක. ඒ කියන්නේ ඊළඟ සතියේ තමයි අන්තිම පාඩම මේ ටෙලිෆෝන් කන්වර්සේෂන්ස් වල. ඉතින් අදත් මම උගන්වන්න යනවා. මගේ යාළුවන්ට ගොඩක් වැදගත් වෙයි කියලා හිතෙන වාක්‍ය ටිකක් ඒ වගේම ප්‍රශ්න ටිකක්. ඉතින් මේ ටික අනිවාර්යෙන් මගේ යාළුවෝ බලන්න. ඒ වගේම හොඳට මේව ප්‍රැක්ටිස් කරන්න. ඉතින් කියන්න ඕනේ අනිත් දේ තමයි ගිය සතියේ මම මගේ WhatsApp group එක පටන් ගත්තා. ඉතින් සාර්ථකව කරගෙන යනවා. ගොඩාක් කට්ටිය ප්‍රැක්ටිස් කරනවා ඒක ඇතුලේ. ඉතින් අර මැසේජ් කරන්නේ, chat කරන්නේ ඒව මුකුත් වෙන්නේ නැහැ. එතන වෙන්නේ තනිකරම කෝල් එකක් කරන් කට ඇරලා ප්‍රැක්ටිස් කරන එක. ඉතින් ඒක සාර්ථකව කරන් යනවා. මට ගොඩක් සතුටුයි. ඉතින් කාට හරි අපේ WhatsApp group එකට එකතු වෙන්න ඕන නම් අනිවාර්යෙන්ම මට කෝල් එකක් දීලා එකතු වෙන්න පුළුවන්. නිකන් ඒකට එකතු වෙන්න බෑ. මට අනිවාර්යෙන්ම කෝල් එකක් දෙන්න ඕනේ මගේ නම්බර් එකට. ඉතින් ඕකත් පොඩ්ඩක් මගේ ඔළුවේ තියා ගන්න ඕනේ. ඉතින් තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනේ උගන්වන්න පුළුවන්. මගේ නංගි කරන channel එක තියෙනවා. Real Start Kids අනිවාර්යෙන් ඒ channel එකට ගිහලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් අනිවාර්යෙන්ම ඉංග්‍රීසි කතනේ උගන්වන්න පුළුවන්. ඒ හැම උපදෙසක්ම ඒ channel එකෙන් මගේ නංගි මගේ යාළුවන්ට අරන් යනවා. ඉතින් අනිවාර්යෙන්ම මේ channel එකත් එක්ක එකතු වෙන්න. දැන් බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් දේවල් ටික කියලා. බලමු එහෙනම් මොකද මුලින්ම ඉගෙන ගන්න තියෙන්නේ කියලා. I don't think you need to call back. He'll call you. මේක ගොඩක් සරලයි. ඉතින් මේ ටික මට පොඩ්ඩක් ඉක්මනින් අද කරන් යන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ඕන තරම් මම කියලා දීලා තියෙනවා. ඒකින්ද පොඩ්ඩක් ඉක්මනින් බලමු. I don't think මම හිතන්නේ නැහැ you need to call back. You need to call back. ඔයාට ආපහු අවශ්‍යයි කියලා. ඒ කියන්නේ I don't think මම හිතන්නේ නැහැ ඔයාට ආපහු කෝල් කරන්න අවශ්‍යයි කියලා. තේරුණා නේද? I don't think you need to call back. Call back කියන්නේ ආපහු කතා කරන්න අවශ්‍යයි කියලා මම හිතන්නේ නැහැ. ඉතින් කවුරු හරි කෝල් කරනවා යා මොකක් හරි පණිවිඩයක් කියනවා මම ඊට පස්සේ ආපහු අහනවා මම අපෝ කෝල් එකක් දෙන්නද ඔයාට? එතකොට ඔයාට කියන්න පුළුවන් මෙන්න මේ විදිහට I don't think you need to call back. I don't think you need to call back කියලා. right? ඊට පස්සේ තියෙනවා he will call you. He'll call you. He'll කියන්නේ he will call you කියන අදහසමයි. He'll call you. ඔහු කතා කරાવી. ඔයාට කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. He'll call you. ඔහු කතා කරાવી. ඉතින් මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. No, that's not necessary. දැන් මේක શબ્ද කරන්නේ necessary නැත්තම් necessary කියලා කියන්නත් පුළුවන් ප්‍රශ්නයක් නෑ right? No, that's not necessary. ඒ කියන්නේ ඒක අවශ්‍ය නැහැ. ඒ කියන්නේ නැහැ. ඒක එහෙම අවශ්‍යතාවයක් නැහැ. No, that's not necessary. ඒක අවශ්‍යතාවයක් නැහැ කියන අදහස. No, that's not necessary. He'll get back to you soon. He'll get back to you. He'll get back to you soon. ඔහු ආපහු ඔයාට කතා කරાવી කියන අදහස. That's not necessary. ඒක අවශ්‍යතාවයක් නැහැ කියන අදහස. තේරුණා නේද? No, that's not necessary. He'll get back to you soon. He'll get back to you soon. ආපහු ඔයාට ගනීවි කියන අදහස. මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. I was unable to contact you. නැත්නම් මේක contact කියන්නත් පුළුවන්, contact කියන්න පුළුවන්. ඔය දෙවිදිහටම ශබ්ද කරන්න පුළුවන්. I was unable to contact you Mr. Ashen. අනේ අශේන් මට ඔයව සම්බන්ධ කරගන්න බැරි වුණා, නොහැකි වුණා. I have been very busy recently. මේ ටිකේ මම ගොඩක් busy වෙලා හිටියේ කියන අදහස. I have been very busy recently. I was unable to contact you Mr. Ashen. I have been very busy recently. ඉතින් මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු නම් ඊළඟ එක මොකද්ද කියලා. Thank you. ස්තුතියි ඔයාට. Will there be anything else? ඉතින් මෙහෙම හිතන්නකෝ ඔයාට කවුරු හරි කතා කරනවා මොන හරි කියනවා. ඊට පස්සේ ඔයා කියනවා තව මොන හරි කියන්න තියෙනවද? තව මොන හරි තියෙනවද? Will there be anything else? Will there be anything else? තව මොන හරි තියෙනවද? Will there be anything else? තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක. That's all. එච්චරයි. That's all. එච්චරයි. That's all. Thanks. That's all. Thanks. ස්තුති. එච්චරයි. ඉතින් එහෙම කියන්න පුළුවන්. නැත්නම් එහෙම කියන්න පුළුවන්. එකම තියෙනවා. No thank you. නෑ ස්තුති. අර අපි no thanks කියන no thanks. ස්තුති කියන්නේ නැහැ ස්තුති කියන අදහස no thanks.
that will be all, that will be all ඔච්චරයි කියන අදහස. that will be all ඔය ටික තමයි කියන අදහස. ඔච්චරයි කියන අදහස. තේරුණානේ දෙක තිබ්බේ. that's all ඔච්චරයි. no that's all ඔච්චරයි කියන අදහස. ආපහු තිබ්බා that will be all, that will be all ඔච්චරයි කියන අදහසේ දෙකම පාවිච්චි කරන්න පුළුවන්. that will be all නැත්නම් that's all කියන අදහස. කවුරු හරි මොන හරි දෙයක් කියලා අහනවා. තව මොන හරි කියන්න තියනවද? ඊට පස්සේ කියන්න පුළුවන් නෑ ඔච්චරයි. that's all නැත්නම් that will be all. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ is this a good time to talk or would you like me to call again later? බලන්නකෝ. is this a good time to talk? මේක හොඳ වෙලාවද කතා කරන්න. ඉතින් ඔයා කාට හරි කතා කරනවා. ඉතින් ඔයාට තේරෙනවා එයා පොඩ්ඩක් බිසි වගේ. ඊට පස්සේ ඔයාට අහන්න මේක කතා කරන්න සුසු වෙලාවක්ද? මේක කතා කරන්න හොඳ වෙලාවක්ද? කොහොමද අහන්නේ? is this a good time to talk? මේක කතා කරන්න හොඳ වෙලාවක්ද? මේක කතා කරන්න හොඳ වෙලාවක්ද? or would you like me to call again later? ඉතින් මම ඔයාට ආපහු ටිකකින් කතා කරන්නද? නැත්නම් මම ආපහු ටිකකින් කතා කරන්නද? අන්න ඒ විදිහට අහන්න පුළුවන්. would you like me to call again නැවත ටිකකින් again later නැවත ටිකකින් කතා කරන්නද මම ඔයාට? අන්න ඒ විදිහට අහන්න පුළුවන්. මේ කොහොමද තිබ්බේ? is this a good time to talk or would you like me to call again later? ඉතින් අන්න එහෙම අහන්න පුළුවන්. මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති ටිකක් මේක දිගයි. නමුත් මේක චුට්ට ඉගෙන ගන්න. එතකොට මගේ යාළුවන්ට හොඳටම මේව ඉගෙන ගන්න පුළුවන්. ඇයි මම මේ දැන් මේව ටිකක් හයියෙන් කරගෙන යන්නේ? මොකද මේව මුලින් ඉඳන්ම මම කියලා දුන්න ඒවා. ඉතින් ඒ කියලා දුන්න හින්දා දැන් චුට්ටක් ඉක්මනින් කරන් යන්න පුළුවන්. ඒකයි. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ I'm afraid මේ I'm sorry කියන එකම තමයි. මට සමා වෙන්න කියන එකම තමයි මේ I'm afraid මට සමා වෙන්න. My English isn't very good. My English is not very good කියන එක isn't කියන එක right? is not කියන එකම තමයි මේ isn't කියන්නේ. My English isn't very good. ඒ කියන්නේ my English is not very good කියන එක මගේ English හොඳ නැහැ. කියන්නේ ගොඩක් හොඳ නැහැ කියන අදහස. ඒ කියන්නේ සරලවම මට අර English කතා කරන්න හරියටම බැහැ කියන අදහස right? I'm afraid my English isn't very good. Could you speak slowly please? Could you speak slowly? ඒ කියන්නේ පොඩ්ඩක් හිමින් ඒ කියන්නේ වේගය අඩු කරලා කතා කරන්න පුළුවන්ද? Could you speak slowly please? කරුණාකරලා පොඩ්ඩක් වේගය අඩු කරලා කතා කරන්න පුළුවන්ද? Could you speak slowly please? තේරුණානේ? my English isn't very good. මගේ English එච්චරම හොඳ නැහැ. Could you speak slowly please? කරුණාකරලා පොඩ්ඩක් වේගය අඩු කරලා කතා කරන්න පුළුවන්ද? මම හිතනවා ඔකත් තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. ඒ වගේම එකක් තියෙන්නේ I'm sorry. මට සමා වෙන්න. My English isn't very good. My English is not very good. ඉස්සලකමයි. Could you speak to me in Sinhala? Could you speak to me in Sinhala? මේක ගොඩක් වැදගත්. ඔයාට ඉංග්‍රීසි වලින් කවුරු හරි කතා කරාම මේ පණිවිඩය ගොඩක් වැදගත් න. ඔයාට මේ ඉංග්‍රීසි ගැන හිත ඉන්න බෑ. ඔයාට එයාට කියන්න පුළුවන් අනේ කරුණාකරලා මට මේ ඇත්තටම මට ඉංග්‍රීසි එච්චරම බෑ. පුළුවන් නම් සිංහලෙන් ඔය ටික කියන්න පුළුවන්ද? ඉතින් එතකොට ඔයාට කෙලින්ම යාගෙන් අහන්න පුළුවන් could you speak to me in Sinhala please? කරුණාකරලා මට සිංහලෙන් කතා කරන්න පුළුවන්ද? My English isn't very good. මගේ ඉංග්‍රීසි එච්චරම හොඳ නැහැ. මගේ ඉංග්‍රීසි හොඳ නැහැ. ඉතින් could you speak to me in Sinhala? සිංහලෙන් කතා කරන්න පුළුවන්ද? මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Please don't hang up. Please don't hang up. මේ hang up කියන එක මගේ යාළුවෝ හොඳටම ඉගෙන ගන්න ඕනේ right? hang on කියන එක මගේ යාළුවෝ දන්නද? hang on කියන්නේ පොඩ්ඩක් line එකේ ඉන්න කියන අදහස. line එකේ රැඳී සිටින කියන අදහස. මේ hang up කියන්නේ මොකද්ද? hang up කරනවා කියන්නේ phone එක ටක් ගාලා තියනවා කියන අදහස. phone එක ටක් ගාලා disconnect කරනවා කියන්නේ phone එක තියනවා. landline එක ටක් ගාලා තියනවා. hang up කරනවා කියන්නේ අන්න ඒක. please don't hang up ඒ කියන්නේ අනේ කරුණාකරලා phone එක තියන්න එපා. please don't hang up කරුණාකරලා phone එක disconnect කරන්න එපා. ඒ කියන්නේ cut කරන්න එපා කියන අදහස. please don't hang up. there something there is කියන අදහස. there is කියන අදහස. there something else there කියන අදහස. there something else I want to say මට කියන්න. ඒ කියන්නේ මට කියන්න දෙයක් තියෙනවා. there something else I want to say. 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 මට කියන්න දෙයක් තියෙනවා. please don't hang up phone එක තියන්න එපා. there something else I want to say. මට කියන්න දෙයක් තියෙනවා. මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් ඕවා එකම දේ කට ඇරලා හොඳට ප්‍රැක්ටිස් කරන්න නැත්නම් කවදාවත් මේව ඔළුවට නම් දාගන්න බෑ. මගේ යාළුවන්ට ඒක මම හැමදාම කියනවා. මේ ඉක්මනින් මම කිව්වත් මේව හොඳට ලියා ගන්න තැනක ලියාගෙන මේව හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. කට පාඩම් නම් කරන්න යන්න එපා. ඉතින් ගොඩක් කට්ටිය මගෙන් අහන මේ කට පාඩම් කරලා කොහොමද මේක හදාගන්නේ? කට පාඩම් කරලා කවදාවත් මේව හදාගන්න බෑ. රයිට්? ඉතින් ඒක මම මුල ඉඳන් මං ඉස්සර YouTube channel එක පටන් ගත්ත දවසේ ඉඳන් කියනවා කට පාඩම් කරලා නම් කවදාවත් හරියන්නේ නැහැ. මේ ටික ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ප්‍රැක්ටිස් කරලා තව කෙනෙක් එක පොඩ කතා කරනකොට මේව වර්ධින්න ඕනේ අනිවාර්යෙන්. කාටවත් මේ එක සැරේ මේවා එකපාරට ඔලුවට දාගන්න බෑ. ඉතින් වර්ධිනවා වැදුනට කිසිම ප්‍රශ්නයක් නැහැ.
මේවා පුළුවන් තරම් කතා කරන්න වැරදි කතා කරන්න. තේරුණා නේද? බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකක්ද කියලා. ඊට පස්සේ දෙන්නේ she hung up on me. මේ hang up කියන එක මම කලින් වාක්‍යය ඉගෙනුවා. hang up කියන්නේ මොකද්ද? ඉතින් අර line එක disconnect කරනවා. line එක තියෙනවා. ඒ කියන්නේ phone එක තියෙනවා කියන අදහස, phone එක cut කරනවා කියන අදහස. she hung up on me. she hung up on me. ඉතින් සරලවම හිතන්නකෝ මම කාත් එක්ක හරි කතා කර ඉන්නවා. ඉතින් කතාව මැදදී එයා ටක් ගාලා තියෙනවා phone එක. එතකොට කියන්න පුළුවන් මම ඈත් එක්ක කතා කර හිටියා. ඒක පාටම ෆෝන් එක කට් කළා. she hung up on me. අන්න ඒක හොඳටම ඉගෙන ගන්න මගේ යාළුවෝ. ඉතින් මම රුවිනි කියලා කෙනෙක් එක්ක කතා කර ඉන්නවා. මම රුවිනිත් එක්ක කතා කර ඉන්නකොට ඉතින් ඒක පාට ෆෝන් එක තියෙනවා. එතකොට මට කියන්න පුළුවන් she hung up on me. එයා මාත් එක්ක කතා කරගෙන ඉන්නකොට ෆෝන් එක තිබ්බා. ඉතින් ෆෝන් එක කට් කළා. ඉතින් අන්න ඒ විදිහට කියන්න පුළුවන් she hung up on me. she hung up on me. මේක මේ on me ආවේ. ඒව වැඩි හිතන්න යන්න එපා. ඉතින් මෙහෙම තමයි මේ ඉංග්‍රීසි වල මේවා භාවිතා වෙන්නේ. she hung up on me. ඒ කියන්නේ මම ඇයත් එක්ක කතා කරගෙන ඉන්නකොට කියන්නේ ඇය ෆෝන් එක කට් කළා. එකපාරට කට් කළා. නැත්නම් ෆෝන් එක තිබ්බා කියන අදහස. තේරුණා නේද? she hung up on me. ඉතින් මම හිතනවා මේ අද කරපු මේ හැම දෙයක්ම මගේ ළඟ හොඳටම යන්නේ නැති කියලා. ඉතින් මේවා හොඳටම ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ප්‍රැක්ටිස් කරනකොට සද්දෙන් ෆුල් වොලියුම් දාලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ මේවා. නිකන් නම් මේ හිතින් මේ අර කොඳුර ප්‍රැක්ටිස් කළා නම් හරියන්නේ නැහැ. හොඳටම තමන්ගේ උත්සාහය කැපවීම අනිවාර්යයෙන්ම තියෙනෝනේ මේ ඉංග්‍රීසි ටික හදාගන්න. කියන්නේ මේ ඉංග්‍රීසි කතනය හොඳටම හදාගන්න තමන්ගේ උත්සාහය කැපවීම අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මේ ඉන්න ටිකේ හොඳටම මේ ඉංග්‍රීසි කතනය හදාගමු. පරිස්සමෙන් ඉන්න. අනිවාර්යයෙන්ම රජය, අපේ හමුදාව, පොලිසිය කියන දේවල් වලට අවනත වෙලා ඉන්න. මේ කොරෝනා වසංගතේ කොහොමද ලංකාවෙන් ලෝකේ අනිවාර්යයෙන්ම ඉක්මනින් තුරන් කළා දාන්න ඕනේ. මොකද හැමදාම අපිට මෙහෙම ඉන්න බෑ. අපි වෙනද හිටිය වගේ ඉන්න ඕනේ. ඉතින් ඒකට හැමෝගෙම සහයෝගය ඕනේ. ඒකින්ද මේ ටිකේ ගෙදරට වෙලා ඉන්න. ඒ වගේම හැමතිස්සෙම නිවුස් බලන්න. දැන් මොකද වෙන්නේ? මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ? මොනවද අපි කරන්න ඕනේ? ඇත්ත මේ දේවල් බලන්න අනිවාර්යයෙන්ම නිවුස් බලන්න. ඒ වගේම මම ආපහු සැරයක් මගේ යාළුවන්ට කියනවා ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. මේ ටෙලිෆෝන් කන්වර්සේෂන්ස් වල අවසාන පාඩම ඉතින් ලබන සතියේ මම දෙනවා. ඉතින් ඒ පාඩමෙන් හම්බ වෙමු. එතකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.